Good morning, ජේසු පිහිටයි. අද ආගමන කාලේ දෙවන හිරු දින. අද ආගමන කාලේ දෙවන ඉටිපන්දමෙන් අදහස් වෙන්නේ සූදානම් වීමේ කාලය සහ සාමයේ සංකේතයයි. මෙම ඉටිපන්දමෙන් සාමය ගැන පණිවිඩයක් ගෙන දෙනවා. ඒ වගේම අපි හැම කෙනා සමග සාමයෙන් එකමුතුකමෙන් ජීවත් විය යුතුයි. වෛර කරන්නට නරකයි. පළි ගන්නට නරකයි. ඒ වගේම ආගමන කාලේ දෙවන ඉටිපහනේ ඒ වගේම නත්තල ජේසුතුමන්ගේ ක්‍රිස්තු උත්පත්තියට සූදානම් වීමේ කාල වකවානුව ලෑස්ති කර දෙන ඒ මතක් කර සිටින ආගමන වන ඉටිපන්දම. ඒ වගේම අද දවසේ ගරු කතෝලික පියතුමන්ලා මුළු ලෝකවාසී පියතුමන්ලා දම් පාට ලොව්ව පළදිනවා. ඒ වගේම ජේසුට නව බලාපොරොත්තුව සමගින් ජේසුස් වහන්සේ ගැන සිහිපත් කරන දවසක්. ස්තුතියි.